සමහර වෙලාවට ඔයාට මිනිස්සුන්ව අත්හරින්නම වෙනවා. මෙන්න මේ හේතු තියෙනවා නම්. අදහස් ගැලපෙන්නේ නැති වෙනකොට හිතා මතාම ඔයාව රිද්දනවා නම්, හේතුවක් නැතුව ප්‍රතික්ෂේප කරනවා නම්, ඔයාගේ පැවැත්ම සීමා කරනවා නම්, ඒ වගේම අසීමිතව ආත්මාර්ථකාමී වෙනවා නම්, සැරින් සැරේ ඔයාගේ විශ්වාසය බිඳිනකොට කොටින්ම කිව්වොත් එයාලා නිසා ඔයාගේ මානසික සැනසීම නැති වෙනවා නම් ඒ වගේ මිනිසුන්ව අත්හරින්නම ඕනේ. හේතුව අනිත් හැම දේටම වඩා ඔයාගේ හිතේ සැනසීම වටින නිසා. ඉතින් සමහර වෙලාවට සමහර තැන්වලදී සමහර මිනිසුන්ව අපිට අත්හරින්නම සිද්ධ වෙනවා. මේ වගේ අවස්ථාවලදී හැඟීම් වලට වහල් වෙලා දේවල් නොදැක්ක වගේ ඉන්න එපා. මුලින්ම ඔයා ඔයාට ආදරය කරලා ඉන්න. ඔයා ඔයා ගැන හිතන්න. මොකද ඔයාව විනාශ කරගෙන තව කෙනෙක්ගේ ජීවිතයක් ලස්සන කරන්න කවදාවත් ඔයාට බැහැ. ඉතින් ටොක්සික් මිනිස්සු ඔයාගේ ජීවිතෙන් ඈත් කරලා ආදරණීය මිනිස්සු විතරක් ඔයාගේ ඉනර් සර්කල් එක ඇතුලේ තියාගන්න. එතකොට ඔයාට පුළුවන් වෙයි ආදරේට ආදරය කරන මිනිස්සු එක්ක සතුටින් ඉස්සරහට යන්න.